හොඳ සහ සුබ ආරංචියක් Facebook එකත් එක්ක chat කරන්න ලේසි ක්‍රමයක් තියෙනවා. දැන් අපි ඒක දැනගමු. සහ මෙම වීඩියෝ එකෙන් ඇවිල්ලා Facebook chat එක ඇවිල්ලා avail කරන්න නැත්නම් ඒක ලබා ගන්න බැරි අයට ලබා ගන්න steps 4ක් තියෙනවා. ඒකත් මම දැන් උගන්වන්න යනවා. ඔයගොල්ලෝ හැමෝටම ඇවිල්ලා ඊට පස්සේ ඇවිල්ලා වෙන වීඩියෝ එකක් මේකට අවශ්‍ය වෙන්නේ නැති පරිදි මම සම්පූර්ණ solution එක දෙන්න යනවා. අන්තිම වෙනකම් මාත් එක්ක රැඳී සිටින්න. ඉඳලා මොනවා හරි ප්‍රශ්නයක් ඇවිල්ලා එහෙම එනවනම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. description එකේ මගේ contact details තියෙනවා. ඒකට මම ඇවිල්ලා contact කරා නම් definitely ඔයාලට උත්තර දෙනවා. තවම මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේම තව videos අවශ්‍ය නම් පල්ලෙහාන් comment කරන්න. Let's get into our lesson today. මොකොත්ම ලොකු දෙයක් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙතන ඔයාලා ඇවිල්ලා search bar එකේ මෙතන address bar එකට ඇවිල්ලා business.මේ බලන්න business.facebook.com කියලා type කරලා keyboard එකේ තියෙන enter button එක click කරන්න. keyboard එකේ තියෙන enter button එක click කරන්න business.facebook.com කියලා type කරලා. ඔගොල්ලන්ගේ business suite account එකක් තියෙනවා නම් මෙන්න බලන්න need help talk to us කියලා option එකක් එනවා. මේ need help talk to us option එක click කරලා පොඩ්ඩක් රැඳී සිටින එතන load වෙන දේවල් load වෙනකන්. ඒගොල්ල සමහර questions මෙතන අපිට ඇවිල්ලා please select the issues කියලා දාලා තියෙනවා. I want to request a page verification. මම page verification එකක් ලබා ගන්න ඕන. ඒතර ඒගොල්ල ලියලා තියෙන articles තියෙනවා. ඒක නැතුව ඔයාලට chat කරන්න අවශ්‍ය නම් කෙලින්ම ඔයාලා ඇවිල්ලා පහලටම යන්න ගිහිල්ලා මෙතනින් other page issue කියන එක තෝරගන්න. other page කියන issue එක තෝරගත්තාම දැන් මම හිතනවා ඔයගොල්ලෝ දැනගත්තා මෙතන chat කියන option එක ඔයාලට ලැබෙනවා. ඒක already එයාලා select වෙලා තියෙනවා. මෙතන ඔයාලගේ message එක type කරන්න. message එක English වලින් type කරන්න. මම නිකන් example මෙහෙම නිකන් type කරන්නම්. ඊට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන ඔයගොල්ලන්ගේ හරියට වැඩ කරන mobile number එක දාන්න. ඊට පස්සේ අපි ඇවිල්ලා මෙතන අපේ email ID එක මේ විදිහට type කර ගන්න ඕන. මෙහෙම මම නිකන් examples තමයි කරන්නේ. එතකොට මේ start chat කියන button option එක ඇවිල්ලා avail වෙනවා. ඔයගොල්ලන්ගේ ප්‍රශ්න ඇවිල්ලා screenshot එකක් විදිහට පෙන්වන්න පුළුවන් නම් මෙතන add screenshot of video optional video එකක් උනත් ඇවිල්ලා ඔයාලා upload කරන්න පුළුවන්. ඒ වෙලේම ඇවිල්ලා chat එකට join වෙන්න පුළුවන්. මට මෙතන කියනවා 3 minutes වලින් පස්සේ chat එක avail වෙනවායි කියලා. right. ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් මේ business manager suite එක ගන්න බැරුව ඔයගොල්ලෝ මගේ screen එක වෙනස් විදිහට තමයි පේන්නේ කියලා එහෙම දෙයක් තියෙනවා නම් මෙන්න මේ steps ටික බලා ගන්න. steps 4න් ඔයගොල්ලන්ට මේ තැනට එන්න පුළුවන් විදිහක් මම කියලා දෙන්න යනවා. Let's get into that. එහෙමනේ. හරි. දැන් ඒක කරන්න ඔයාලා තව browser එකක් අලුතින් open කරගෙන මෙතන business හරිද business.facebook.com overview කියලා type කරගන්න. මෙන්න මම type කරා. මෙතන address bar එකේ නෙමෙයි. මෙතන ඇවිල්ලා ඔයගොල්ලෝ දාන්න ඕන මේ browser එකේ තියෙන address bar එකේ. මෙතන search එකෙන් නම් type කරන්න එපා. මෙම enter එකක් කරා නම් ඔයගොල්ලෝ මේ වගේ තැනකට ආරන් යනවා. මෙතන login වෙලා නැත්නම් login කියලා එකක් එයි. හැබැයි ඔයගොල්ලෝ login වෙලා ඉන්න නිසා මේ මෙතන login button එකක් ඉන්නේ නැහැ. එහෙම login button එක ඉල්ලනවා නම් එතනින් ඔයාලා log වෙන්න Facebook එකට. ඊට පස්සේ ඇවිල්ලා create account කියන button එක click කරාම මේ screen එක එනවා. මේ screen එකේ ඇවිල්ලා business ad account නම ඔයාලා create කරන්න ඕන. business නම ඇවිල්ලා type කරනකොට මතක තියාගන්න මෙතන first letter එක ඇවිල්ලා capital අනිත් letters ඇවිල්ලා simple මේ විදිහට හරි විදිහට type කරගන්න space එකම දාන්නත් පුළුවන්. මෙන්න මම මේ විදිහට type කරා. ඊට පස්සේ ඔයාලගේ නම දාන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ business email එක type කරලා මෙතන submit button එක click කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝගේ email එකට ගිහිල්ලා Facebook එකෙන් email එකක් ඇවිල්ලා ඇති. හරිද? Facebook එකකින් email එකක් ඇවිල්ලා ඇති. දැන් මම ඇවිල්ලා ඒකත් මම පෙන්නලා දෙන්නම්. Gmail කියලා ඔයගොල්ලෝගේ Gmail එකට ගියාම ඒ Gmail එක ඇවිල්ලා සමහර tabs තියෙනවා. ඒ tabs වලින් ඇවිල්ලා ඔයගොල්ලෝ මෙතන උඩ ඇවිල්ලා බලන්න ඒ tabs වල social කියලා tab එකක් තියෙනවා. මම මගේ email එකේ setting එක ඇවිල්ලා අරන් දාලා තියෙන ඒ social කියන tab එකක් තියෙනවා. ඒ social tab එකට ගිහිල්ලා බලන්න Facebook එකකින් ඔයගොල්ලන්ට මොනවා හරි එකක් ඇවිල්ලා තියෙනවද කියලා. right? එතකොට මේ විදිහට අපි ඇවිල්ලා social tab කියලා එකක් තියෙනවා නම් ඒකේ Facebook එකකින් message එකක් ඇවිල්ලා ඇති. ඒක ඇවිල්ලා click කරලා verify කරගන්න.
right. පළවෙනි ස්ටේජ් එක අපි දැනගත්තා කොහොමද Facebook එකකින් ඇවිල්ලා business manager account එකක් හදාගන්න කියලා. දැන් ඊළඟ step එකට යමු. step number 2. අපි හදාගත්ත business manager account එකට pages කොහොමද add කරගන්න කියලා. හරි. එතකොට අපි මොනවද කරන්නේ මේ විදිහට අපි ඇවිල්ලා Facebook එකේ ඇවිල්ලා හදලා තියෙන business setting එකට අපිට හම්බ වුණෙන් පස්සේ අපි මොනවද කරන්නේ? අපි මෙතන ඇවිල්ලා බලන්න people කියලා තැනට තමයි මෙහෙම ඇවිල්ලා වැටෙන්නේ. අපේ නමක් තියෙනවා මේ හරියේ. එතකොට මෙතන ඇවිල්ලා බලන්න accounts යටතේ pages කියලා පළවෙනි option එකට යන්න. ගිහිල්ලා මෙතන add කියන button එකට ඇවිල්ලා add a page කියන එක click කරලා මෙතන ඔයාලගේ page එක type කරන්න. පොඩ්ඩක් ඉන්න. දැන් ඔයාලගේ page එක ඇවිල්ලා ඔයාලා නෙමෙයි නම් හදලා තියෙන්නේ. ඔයාලා අයිතිකාරයෙක් නෙමෙයි නම් මෙතන ඇවිල්ලා ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. ඔයාලගේ page එක ඇවිල්ලා add කරන්න බෑයි කියලා. හරිද? එහෙමනම් ඔයාලට add කරන්න බැරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලගේ page එක ඇවිල්ලා ඔයාලා තමන්ගේ පැත්තට හරවගෙන තමයි ඒක කරන්න ඕන. හරි? ඒක මෙතන තියෙන important point එකක්. මෙතන අපි ඇවිල්ලා බලමු add a Facebook page එකේ ඇවිල්ලා මාව admin දාලා තියෙන page එකක් තියෙනවා. මම ඒක type කරලා බලන්නම්. මේකේ මම ඇවිල්ලා admin. මේක මම add කරන්න පුළුවන්ද? ඔන්න ඕගොල්ලන්ගේ ප්‍රශ්න. add a page කියලා type කරාම ඔන්න pop up එකක් වුණා. මේ page එක මා දැම්ම add කරන්න බෑ කියලා. ඇයි හේතුව? මම මේකට ඇවිල්ලා ළඟදී ආපු කෙනෙක් admin විදිහට. ඒ නිසා මාව add කරන්න දෙන්නේ නෑ මෙයා. ඒ නිසා අපි මෙතන ඇවිල්ලා 20 වෙනි ජූනි වෙනකන් මම ඉන්න ඕනේ. දැන් අද ඇවිල්ලා 15 වෙනි ජූනි. ඒකට දවස් 5ක් ඉඳලා මේක ඇඩ් කරන්න පුළුවන්. issue එකක් නැහැ. ඔන්න done. හරි. අපි දෙවෙනි ස්ටේජ් එකක් අපි දැනගත්තා. පළවෙනි ස්ටේජ් එකේ business manager account එකක් කොහොමද හදන්නේ? ඊළඟට pages එකතු කරගන්න එකත් අපි දැනගත්තා. lovely. ඊට පස්සේ add account එකක් හදන්න ඕන තුන්වෙනි ස්ටේජ් එක. මෙන්න බලන්න මෙතන add account එක click කරලා අපි add කියලා මෙතන add account පළවෙනි option එක මම already එකක් add create කරලා තියෙන නිසා මට එයා දෙන්නේ නැහැ අලුත් account එකක් නිසා. මෙන්න add an account කියලා මෙතන තියෙන පළවෙනි option එක ඇවිල්ලා ඔයා click කරගන්න. ක්ලික් කරගත්තෙන් පස්සේ ඇවිල්ලා එයා සමහර දේවල් අහයි ඔයාගේ ඇඩ් account එකේ නම මොකක්ද එවැනි දේවල් අහන දේවල් ඔයා දෙන්න දීලා අන්තිමට ඔයාගේ credit card detail එකක් දෙල්ලනවා. ඒ credit card detail එක නොදා වුණත් යන්න පුළුවන්. හැබැයි නොදා ගියා නම් ඇවිල්ලා මොකක්ද වෙන්නේ යන්නේ අපි ඇඩ් එකක් දානකොට අන්තිම step එකේ ඇවිල්ලා advertisement එකක් දාන්න මේ credit card detail එක ඉල්ලයි. ඒ නිසා දැම්ම දාගත්තා නම් shape and it's very good. මෙන්න බලන්න request access to an ad account කියලා තව දෙයක් තියෙනවා. කාගේ හරි ad account එකකට ඔයා request එකක් දාන්නත් පුළුවන්. මෙන්න බලන්න create a new page the ad මොකද්ද primary page එක කියලා ඊට පස්සේ අහනවා. ඒකනේ අපි පස්සේ කතා කරමු මේ වගේ දේවල්. හැබැයි දැන් අපි කතා කරන්නේ අලුතෙන් ad account එකක් හදන එක. අපි දැන් දැනගත්තා business manager account එකක් හදාගන්නේ කොහොමද? pages එකතු කරගන්නේ කොහොමද? ඊට පස්සේ අන්තිමට ඇවිල්ලා ad account එකක් හැදුවා. දැන් එක step එකක් පමණයි අපි ඇවිල්ලා ඉස්සරහට යන්න වෙන්නේ. වෙන කාට හරි සල්ලි දීලා සල්ලි නාස්ති කරන්නේ නැතුව වැඩේ කරන්න තමයි මේක කරන්නේ. ad account එකක් ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න නෑ කියලා හිතන්න එපා. මොනවා හරි එකක් මවලා හරි දාන්න. දවසකට $1 එකක් දැම්මත් ඔයාලට පුළුවන් එක්සස් එක ගන්න නිකම් බොරුවට ඒජන්සිස්ලට ඇවිල්ලා 1000ක් 20000ක් 10000ක් කියලා දෙන්න එපා. ඔයාලගේ මොනවා හරි රෙස්ට්‍රික්ෂන් උනා නම් Facebook එකත් එක්ක ඔයාලා කෙලින්ම chat කරන්න පුළුවන් නිසා. මෙන්න මෙතන අපි මොනවද කරන්න යන්නේ? තුන්වෙනි ස්ටේජ් එකත් ඉවරයි. හතරවෙනි ස්ටේජ් එක අපි ad manager account එකට ආවන් පස්සේ මෙතන ක්ලික් කරලා ඔයාලා see more ad account එකේ ඔයාලා දැන් හදපු ad account එක මෙතන උඩම තියෙනවා. මේ බලන්න මගේ එක උඩම තියෙනවා. ඒක select කරගන්න. select කරගත්තාම බලන්න එයා මෙතන load වෙනකොට මෙතනින් create කියලා button එකකින් ඇවිල්ලා ඔයගොල්ලෝ මොනවා හරි objective එකක් දාගෙන ඔයාට ad account එකක් හදන්න පුළුවන්. lovely නේද? advertisement එකක් හදනකොට මේක තෝරලා හරියට ad account එක හදුවාම දවසයි run කරන්න තියෙන ඔයාලගේ ad එක. ඊට පස්සේ business suite එකේ මෙතන need talk to us option එක ඇවිල්ලා ඔයාලට avail වෙයි. දැන් කාට හරි සල්ලි දෙන්න අවශ්‍ය නැහැ නේද? ඔයගොල්ලෝ ad account එකක් ඇවිල්ලා හදලා ඒකෙන් advertisement එක business manager එක යටතේ කරන්නේ කොහොමද කියලා දැනගත්තා. already business suite එකක් තියෙන කට්ටිය ඇවිල්ලා මෙතනින් ඇවිල්ලා මේ හරියට other pages issue කියලා තෝරලා chat කරන්නත් දැනගත්තා. Thank you so much. මේ වගේම videos තවත් අවශ්‍ය නම් please පල්ලෙහාන් comment එකක් දාලා ඉස්සරහට අපි අරන් යමු. ඔයගොල්ලෝ දෙන support එක ගොඩාක් වටිනවා. ඔබ සැමෝටම ආදරේ. Bye bye. Take care of yourself.